Samsung Galaxy A05s budget smartphone එක සහ Samsung Galaxy A05 device එක මේ ෆෝන් දෙකම වාට budget range එකට. ඉතින් මගේ යාළුවෝ කතා කරමු මේ ෆෝන් දෙක අතරින් වාට ගොඩක්ම සංසන්දනය කරද්දී ඉදිරියෙන්ම සහ වැදගත් මිනි ස්මාර්ට්ෆෝන් එක මොකක්ද කියන එක පිළිබඳව ඩිසයින් එක පැත්තෙන් කතා කරද්දී මගේ යාළුවෝ ඔයාලට බලා ගන්න හම්බ වෙන වාට flagship series එකක් විදිහට වාට හඳුන්වන්න පුළුවන්කම තියෙන විදිහට triple camera setup එකක් වාට 5s device එකට අන්තර්ගත වෙනවා. එතකොට dual camera setup එකක් තමයි වාට 5 device එකට අන්තර්ගත වෙන්නේ. S එකට triple camera setup එකක් ඊට අමතරව flash light එකකින් යුක්තව මගේ යාළුවෝ ඩිසයින් එක පැත්තෙන් වාට glossy finish back setup එකක් සහිතව ඩිසයින් එක පැත්තෙන් වාට ස්මාර්ට්ෆෝන් දෙකට හඳුන්වන්නේ static trendy design කියන නමින් තමයි ස්මාර්ට්ෆෝන් දෙක පැත්තෙන් වාට ඩිසයින් එක පැත්තෙන් හඳුන්වා දීලා තියෙන්නේ. ඉතින් glass field එකක් සහිතව එන plastic material එකක් තමයි ඉතින් වාට මේ ස්මාර්ට්ෆෝන් දෙක පැත්තෙන් අන්තර්ගත වෙන්නේ. ඊට අමතරව බර පැත්තෙන් කතා කරද්දී වාට ග්‍රෑම් 195ක වගේ යුක්ත බරක් තමයි ෆෝන් දෙකටම එන්නේ. ඉතින් එක හා සාපේක්ෂව material එකෙන් යුක්ත වාට එකම බරකින් සහ එකම frame thickness වගේන් තමයි ෆෝන් දෙකටම සම්බන්ධ වෙන්නේ. frame thickness අගේ වාට මිලිමීටර් 8.8ක වගේ frame thickness අගයකින් යුක්තව SIM එක පැත්තෙන් කතා කරද්දී වාට SIM දෙකකින් යුක්ත වාට SD card එකක් භාවිත කරන්න පුළුවන්කම තියෙනවා dedicated විදියට ස්මාර්ට්ෆෝන් දෙකටම. ස්පීකර් එක පැත්තෙන් කතා කරද්දී වාට සවුන්ඩ් පහසුකම් පැත්තෙන් වාට සාමාන්‍ය සවුන්ඩ් ක්වොලිටි එකක් විදිහට වාට සිංගල් ස්පීකර්ස් තමයි ෆෝන් දෙකටම සම්බන්ධ වෙන්නේ. හෙඩ්ෆෝන් ජැක් එකක් වාට ෆෝන් දෙකටම භාවිත කරන්න පුළුවන්කමකුත් තියෙනවා. මගේ යාළුවෝ IP rating පැත්තෙන් කතා කරද්දී වාට මේ ෆෝන් දෙකට IP rating හම්බ වෙන්නේ නැහැ. ඒක වාට බජට් ප්‍රයිස් එකත් එක්ක ලොකුවට අඩුපාඩුවක් විදිහට දකින්න පුළුවන්කමක් හම්බ වෙන්නේ නැහැ. මොකද ප්‍රයිස් එකත් එක්ක සහ ඩිස්ප්ලේ එක පැත්තෙන් කතා කරද්දී වාට Infinity input out එකෙන් සහිතව අපිට selfie launch එක වාට බලා ගන්න පුළුවන්කම තියෙනවා ස්මාර්ට්ෆෝන් දෙකේම. බැලු බලමට වාට ඩිස්ප්ලේ ක්වොලිටි පැත්තෙන් එක හා සාපේක්ෂව ක්වොලිටි එකක් තමයි ස්මාර්ට්ෆෝන් දෙක පැත්තෙන් හම්බ වෙන්නේ කියලා වාට හිතන්න පුළුවන්කම තියෙනවා. සයිස් එක පැත්තෙන් වාට එකම සයිස් එකක් තමයි ෆෝන් දෙකටම හම්බ වෙන්නේ. ඉතින් අඟල් 6.7 ඉන්චස් PLS LCD පැනල් දෙකක් තමයි ෆෝන් දෙකටම වාට අන්තර්ගත වෙන්නේ එකම ඩිස්ප්ලේ ටෙක්නොලොජි එකක් විදිහට. සහ ස්ක්‍රීන් රිෆ්‍රෙෂ් රේට් එක පැත්තෙන් වාට 90 සපෝට් කරනවා 5S device එකට 60 සපෝට් කරනවා යාට මෙන්න මේ 5 device එකට. මගේ යාළුවෝ brightness quality පැත්තෙන් වාට උපරිම quality එකක් ඉතින් අපිට නිස් 450ක වගේ අගයක් තමයි ස්මාර්ට්ෆෝන් දෙකටම හම්බ වෙන්නේ. ඊට අමතරව screen to body ratio එක පැත්තෙන් වාට 82.9ක screen to body ratio එකක් 5S එකට 82.1ක screen to body ratio එකක් තමයි මෙන්න මේ 5 device එකට. සහ pixel resolution පැත්තෙන් වාට 1080x2400 කියන pixel අගයෙන් වාට 5S device එකට 720x1600 කියන pixel range එකෙන් තමයි වාට මෙන්න මේ 5 device එකට එන්නේ. ඒක ලොකු වෙනසක් වාට බලා ගන්න හම්බ වෙනවා. ලොකුවටම pixel පැත්තෙන් අපිට වීඩියෝ එකේ බලා ගන්න හම්බුනේ නැතත් ඒ වගේම තමයි 20.9ක storage එකක් සහ 393ක pixel density එකක් තමයි අපිට 5S device එකට 262ක pixel density එකක් තමයි වාට මෙන්න මේ 5 device එකට හම්බ වෙන්නේ. ඩිස්ප්ලේ එකට සහ බෑක් සයිඩ් එකට වාට මේ ස්මාර්ට්ෆෝන් දෙකටම ප්‍රොටෙක්ෂන් එකක් හම්බ වෙන්නේ නැහැ. ඉතින් අපිට සාමාන්‍යම මිඩියුල් එකක් තමයි ස්මාර්ට්ෆෝන් දෙකටම හම්බ වෙන්නේ. අනිවාර්යයෙන්ම බෑක් කවර් එකක් සහ ටෙම්පර්ඩ් ග්ලාස් අනිවාර්යයෙන්ම භාවිත කරන්න වෙනවා. normally මම හිතනවා අයිඩියක් ගන්න ඇති කියන එක පිළිබඳව ඔයාට ගොඩක්ම ඉදිරියෙම තියෙන මොන ස්මාර්ට්ෆෝන් එකද කියන එක පිළිබඳව සහ ෆාස්ට් ස්මාර්ට්ෆෝන් එක අපිට හાર્ඩ්වෙයාර් පැත්තෙන් කතා කරමු. ඩිස්ප්ලේ ක්වොලිටි අතරින් ඔයාට හાર્ඩ්වෙයාර් පැත්තෙන් සංසන්දනය කරලා පෙන්නනවා. ඊට අමතරව ඔයාට ෆෝන් දෙක පැත්තෙන් අපිට කලර් ඩෙප්ත් එක පැත්තෙන් ඔයාට 60 මිලියන් වලින් ස්මාර්ට්ෆෝන් දෙකටම හම්බ වෙනවා. හાર્ඩ්වෙයාර් පැත්තෙනුත් අපි හොඳම ස්මාර්ට්ෆෝන් එක තෝරමු. ඉතින් අනිවාර්යයෙන්ම channel එක subscribe කරන්න අලුත් කෙනෙක් නම් They say anything negative, cause I just wanna hear it out your mouth, yeah. Give me fuel, it's a tool that I use to go ahead and run my fucking mouth, yeah. RAM එක සහ ROM එක පැත්තෙන් කතා කරද්දී වාට 4GB සහ 6GB RAM එකක් තමයි ෆෝන් දෙකටම අන්තර්ගත වෙන්නේ. ROM එක පැත්තෙන් වාට 128GB ROM එකක් වාට මෙන්න මේ 5S device එකට හම්බ වෙනවා. 64GB සහ 128GB ROM එකක් වාට 5 device එකට අන්තර්ගත වෙනවා. ඊට අමතරව virtual RAM එක පැත්තෙන් වාට 4GB දක්වා extend කරගන්න පුළුවන්කම තියෙන විදිහට hardware පැත්තෙන් කතා කරද්දී මගේ යාළුවෝ ඔයාට OS එක පැත්තෙන් Android 13 base support කරන ෆෝන් දෙකටම ගොඩක් දුරට ඔයාට curve version තමයි ස්මාර්ට්ෆෝන් දෙකෙන් හම්බ වෙන්න පුළුවන්කම තියෙන්නේ. ඒක නිසා curve version කියන ගොඩක්ම අඩු features සහිතව තමයි ස්මාර්ට්ෆෝන් වල අපිට budget device වල බලා ගන්න පුළුවන්කම තියෙන්නේ. එතකොට chipset එක පැත්තෙන් ඔයාට මේ ෆෝන් දෙක පැත්තෙන් අපිට 5S device එක පැත්තෙන් කතා කරද්දී ඔයාට Qualcomm Snapdragon 680 4G 6 nanometer chipset එකෙන් සහිතව ස්මාර්ට්ෆෝන් එකක් තමයි ඉතින් මෙන්න මේ device එක. 5 device එක පැත්තෙන් ඔයාට MediaTek Helio G85 කියන
ගේමින් SoC එකත් එක්ක එන 12 nanometer processor එකක් තමයි ඉතින් මේ ස්මාර්ට්ෆෝන් එක පැත්තෙන් අපිට බලා ගන්න පුළුවන්කම තියෙන CPU එක පැත්තෙන් වාට octa-core support කරන ෆෝන් දෙකටම. එතකොට GPU version එක පැත්තෙන් වාට Adreno 610 version එකෙන් සහ Mali G52 MC2 කියන version එකෙන් තමයි වාට මෙන්න මේ 5 device එක පැත්තෙන් වාට අන්තර්ගත වෙන්නේ. hardware පැත්තෙන් සංසන්දනය කරද්දී ඔයාට average මට්ටමට benchmark පැත්තෙන් කතා කරද්දී මේ වගේ score එකක් තමයි ෆෝන් එක පැත්තෙන් වාට බලා ගන්න පුළුවන්කම තියෙන වාට single core සහ multi core score එක පැත්තෙන් වාට මේ වගේ ප්‍රමාණයක් වාට බලා ගන්න පුළුවන්කම තියෙන ෆෝන් දෙක පැත්තෙන් සාපේක්ෂව වාට එක වගේම range එකක් තමයි ෆෝන් දෙකටම හම්බ වෙන්නේ cost පැත්තෙන්. එතකොට Antutu benchmark පැත්තෙන් වාට බලා ගන්න හම්බ වෙනවා මෙන්න මේ වගේ ප්‍රතිඵලයක්. එතකොට අපිට හිතන්න පුළුවන් මොකද්ද මේ ෆෝන් දෙකේම speed ෆෝන් එක මොකද්ද කියන එක පිළිබඳව. ඉතින් වාට average මට්ටමට මෙතනින් අදහසක් ගන්න පුළුවන්කම තියෙන විදිහට අපිට hardware පැත්තෙන් වාට display වගේ දේවල් පැත්තෙන් කතා කරලා වාට මෙන්න මේ වගේ අගයක් තමයි ෆෝන් එක පැත්තෙන් වාට බලා ගන්න හම්බ වෙන්නේ. ඉතින් මගේ යාළුවෝ display එකට කැමරාවට සහ performance පැත්තට සහ gaming පැත්තට සහ battery පැත්තෙන් කතා කරලා වාට මෙන්න මේ වගේ අගයක් තමයි ෆෝන් දෙකට හම්බ වෙන්නේ. ඉතින් ඩිස්ප්ලේ පැත්තෙන් කතා කරද්දී කලින් කිව්වා වගේම 5S එකම තමයි ඉදිරියෙන්ම තියෙන අපිට hardware පැත්තෙන් කතා කරද්දී ඩිස්ප්ලේ පැත්තෙන් ඉදිරියෙම තියෙන මෙන්න මේ device එක සහ ඩිස්ප්ලේ quality පැත්තෙන් සහ ඩිස්ප්ලේ ස්පීඩ් එක පැත්තෙන් වගේ දේවල් කතා කරද්දී සහ ඩිස්ප්ලේ එකේ තියෙන ඩීටේල් පැත්තෙන්. එතකොට මගේ යාළුවෝ කැමරා පැත්තෙන් කතා කරද්දී මේ ස්මාර්ට්ෆෝන් එකම තමයි 5 එකට වඩා ඉදිරියෙන්ම තියෙන කියන ගැන වට අයිඩියක් ගන්න පුළුවන්කම තියෙන විදියට performance පැත්තෙන් කතා කරලා දුනත් ඉතින් අපිට ෆෝන් දෙකේ මේක හා සාපේක්ෂව ස්පීඩ් එකක් අපිට බලා ගන්න පුළුවන්කම තියෙන විදියට එහෙම නැත්නම් ඔයාලා සාමාන්‍ය භාවිතා කරන්න පුළුවන්කම තියෙන තත්ත්වයක processors දෙකක් තමයි ෆෝන් දෙකටම හම්බ වෙන්නේ. ඒකෙන් ඔයා කෝල් ගත්තත් අවුලක් නැහැ. ඉතින් ඔයාගේ සාමාන්‍ය වැඩ කටයුතු කරගන්න ඒක නිසා අවුලක් එන්නේ අපිට hardware පැත්තෙන් අපිට performance පැත්තෙන් බලද්දී සහ ගේමින් පැත්තෙන් කතා කරද්දී මගේ යාළුවෝ එක හා සාපේක්ෂව ගේමින් එක්ස්පීරියන්ස් එක ෆෝන් දෙකටම හම්බ වෙනවා. කොහොම නමුත් ඔයා ගේමින් වලට බලාගෙන ඉතින් මේ ෆෝන් දෙකෙන් එකක්වත් බලාපොරොත්තු වෙන්න බෑ. ඉතින් ඔයා දන්න සාමාන්‍ය ගොඩක්ම අඩු chipset දෙකක් තමයි ෆෝන් දෙකටම හම්බ වෙන්නේ. වාට 5 එකට ගේමින් chipset එකක් තිබ්බත් අඩු ප්‍රතිඵලයක් තමයි ෆෝන් එකේ තියෙන ගේමින් performance වලින් වාට බලා ගන්න හම්බ වෙන්නේ. ගේම් ගහන්න බෑ කියනවා නෙවෙයි. ඉතින් වාට ගේම් ගහන්න පුළුවන්. high range වගේ සාමාන්‍ය අපිට balance වගේ mood වලින් තමයි බලා ගන්න පුළුවන්කම තියෙන්නේ. සාමාන්‍ය PUBG වගේ ගහනවා වාට අඩුම graphic වලින් තමයි play කරන්න පුළුවන්කම තියෙන්නේ. ඒකත් ඔයා වීඩියෝ බලද්දිම වෙනස් වෙලා තියෙන්න පුළුවන්කම තියෙන විදිහට. එතකොට ඔයාලට හිතන්න පුළුවන් මොන වගේ quality එකක්ද මේ ෆෝන් එකේ තියෙන ගේමින් පැත්තෙන් ඔයාලට බලා ගන්න හම්බ වෙන්නේ කියන එක පිළිබඳව. ගේමින් වලටම කියලා ඉතින් ඔයා මේ ෆෝන් එක ફોකස් කරන්න එපා. සහ මගේ යාළුවෝ මේ ෆෝන් දෙක පැත්තෙන් බැටරි පැත්තෙන් කතා කරද්දී ඔයාලට මෙන්න මේ වගේ අගයක් හම්බ වෙනවා ෆෝන් දෙක පැත්තෙන් ඔයාලට 5 device එකට වඩා ඉතින් ඔයාලට 5S එක තමයි ඉදිරියෙන්ම තියෙන්නේ. එතකොට ඔයාලට හිතන්න පුළුවන්කම තියෙනවා 5 ස්මාර්ට්ෆෝන් එකට වඩා S එකේ තියෙන performance කොහොමද කියන එක පිළිබඳව. ඉතින් අනිවාර්යයෙන්ම channel එක subscribe කරන්න. ඉතින් මම හිතනවා යම් කිසි idea එකක් ගන්න ඉතින් hardware පැත්තෙන් ඔයාලට වැදගත් වෙන්නේ මොන ස්මාර්ට්ෆෝන් එකද කියන එක පිළිබඳව. කොහොම ගත්තත් ඉතින් ඔයාලට lag නොවි භාවිතා කරන්න පුළුවන්කම තියෙනවා සාමාන්‍ය වැඩ කටයුතු වලදී. කැමරා setup එක පැත්තෙන් කතා කරද්දී මගේ යාළුවෝ triple කැමරාවක් 5S එකට 5 එකට dual camera setup එකක්. කැමරා setup එක පැත්තෙන් ඔයාලට එකම කැමරා lenses දෙකක් තමයි ෆෝන් දෙකටම එන්නේ. megapixel 50ක aperture f1.8 වලින් wide lens එකක් සහ megapixel 2ක aperture f2.4 macro lens එකක් සහ ඉතින් අපිට 5S එක පැත්තෙන් ඔයාලට megapixel 2ක depth lens එකක් ඉතින් ඔයාලට මේ device එකට හම්බ වෙනවා. කැමරාව පැත්තෙන් කතා කරද්දී අපිට සාමාන්‍ය එළිය මට්ටමකේ තියෙන වෙලාවක ඉතින් ඔයාලට හොඳ කැමරා quality එකක් ෆෝන් එකෙම බලා ගන්න හම්බ වෙනවා. කැමරා features පැත්තෙන් කතා කරද්දී ඔයාලට auto focus portrait mode එක pro mode එක සහ AI sheet prediction පහසුකම සහ ඉතින් ඔයාලට panorama mode එක face detection පහසුකම HDR පහසුකම ISO settings සහ ඉතින් ඔයාලට self timer සහ scene mode එක සහ touch focus සහ ඉතින් ඔයාලට white balance settings වගේ features ඉතින් ඔයාලට මේ device එකට අන්තර්ගත වෙනවා. එතකොට zoom පහසුකම් පැත්තෙන් ඔයාලට digital zoom පහසුකම අපිට 10x දක්වා ෆෝන් දෙකේම අපිට උපරිම zoom quality එකක් ඉතින් මේ device එක පැත්තෙන් ඔයාලට බලා ගන්න හම්බ වෙනවා smartphone දෙකේම. සහ slow motion feature එක ඇතිව video recording පැත්තෙන් කතා කරද්දී මගේ යාළුවෝ ෆෝන් දෙකෙන්ම 1080p 30fps දක්වා සහ ඉතින් ඔයාලට 1080p 60fps වලින් ඔයාලට video recording පහසුකම smartphone දෙකටම. selfie camera පැත්තෙන් කතා කරද්දී ඔයාලට megapixel 13ක aperture f2.0 lens එකක් තමයි 5S device එකට. megapixel 8ක lens එකක් තමයි aperture f2.0 වලින් ඔයාලට මෙන්න මේ smartphone එකට අපිට 5 device එකට අන්තර්ගත වෙනවා. මගේ යාළුවෝ selfie video පැත්තෙන් ඔයාලට 1080p 30fps දක්වා video quality එක ෆෝන් දෙකෙන් බලා ගන්නත් හම්බ වෙනවා. ඊට අමතරව ෆෝන් දෙක පැත්තෙන් ඔයාලට NFC නම් support කරන්නේ නැහැ device දෙකටම. sensor පැත්තෙන් කතා කරද්දී ඔයාලට අපිට sensor පැත්තෙන් පොඩි වෙනසක් වෙනවා. ඔයාලට 5S එකට වඩා 5 device එකේ ඔයාලට මේ device එකට fingerprint scan එකක් හම්බ වෙන්නේ නැහැ කියන එක. ඔයාලට side mounted fingerprint scan එකක් ඔයාලට 5S එකට හම්බ වෙනවා. සහ accelerometer එක සහ proximity sensors වලින් යුක්තව ඉතින් ඔයාලට fingerprint sensor එකක් හම්බ වෙන්නේ නැහැ මෙන්න මේ 5 device එකට.
බැටරි කැපැසිටි පැත්තෙන් කතාලා දුවාට බලා ගන්න හම් වෙනවා මිලි ඇම්පියර් 5000කුත් බැටරි කැපැසිටි එකක් තමයි ෆෝන් දෙකටම එන්නේ. charging speed පැත්තෙන් වාට ගෙවන මුදලත් එක්ක සුපිරිම charging speed එක ෆෝන් දෙකටම හම්බ වෙනවා 25 watt fast charge වලින් යුක්තව. ඉතින් මම හිතනවා මේ ෆෝන් එකේ තියෙන අතර වෙනස්කම් මොකක්ද ඔයාලට අයිඩියක් ගන්න පුළුවන්කම තියෙන ඇති කියන එක පිළිබඳව මේ වීඩියෝ එකෙන්. ඉතින් යම්කිසි අයිඩියක් ගත්තා නම් ෆෝන් දෙකෙන් ප්‍රයිස් එකත් ඉතින් ඔයාලට පහල කමෙන්ට් එකෙන් දැනුවත් වෙන්න පුළුවන්කම තියෙනවා. ඒ වගේම තමයි අනිවාර්යයෙන්ම channel එක subscribe කරන්න. ෆෝන් දෙක අතරින් ඔයාලට ගොඩක්ම වැදගත් වෙන ස්මාර්ට්ෆෝන් එක මොකද්ද කියන එක ගැන අනිවාර්යයෙන්ම අයිඩියක් ගන්න ඇති කියන එක ගැන මම හිතනවා. ඉතින් මේ වගේම තවත් සුපිරිම ෆෝන් රිවිව් එකක් එනවා. ඉතින් මගේ යාළුවෝ අනිවාර්යයෙන්ම channel එක subscribe කරලා channel එකත් එක්ක සම්බන්ධ වෙන්න. මේ වගේම තවත් සුපිරිම ෆෝන් රිවිව් එකක් එනවා. ඉතින් ඔක්කොටම උත්සාහය දෙවිටයි පරිස්සමෙන්ම ඉන්න.